පින්සිත් මංජු YouTube channel එකත් සමග එකතු වෙනාට සුබ දවසක් කියලා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔන්න අද මම ඔයාලට අලුත් එපිසෝඩ් සීරීස් එකක් පටන් ගන්න අදහස් කළා. ඒ තමයි Adobe Photoshop. අපි ඉස්සෙල්ලාම බලමු Photoshop software එක මොන වගේ දේවල්ද කරන්න පුළුවන් කියලා. ඔයාට මේ software එක පාවිච්චි කරලා ඔයාට අවශ්‍ය ඕනෑම 2D design එකක් කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ සීරීස් එක තුලදී මම ඔයාලට Photoshop මුල ඉඳලා ගොඩක් සරලව හැම දෙයක්ම කියා දෙන්න අදහස් කරනවා. එහෙනම් අපි දැන් වීඩියෝ එකට ගිහින් බලමු Photoshop වලින් කොහොමද වැඩ කරන්නේ කියලා. මේ වීඩියෝ සීරීස් එකට භාවිතා කරන්නේ මේ වන විට Adobe සමාගමෙන් නිකුත් කරලා තියෙන අලුත්ම Photoshop version එක. ඔයාගේ මැෂින් එකේ මේක නැති වෙන්න පුළුවන්. එහෙමනම් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න අවශ්‍ය නම් මම උඩ ඩවුන්ලෝඩ් ලින්ක් එක දාන්න පුළුවන්. ඔයාලා කමෙන්ට් එකක් දාන්න ඔයාලට අවශ්‍යයි. එතකොට මම මේ ලින්ක් එක දාන්නම්. එහෙම නැත්නම් ඔයාලගේ තියෙන Photoshop version එකකින් මේ පාඩම් ටික ඉගෙනගෙන යන්න පුළුවන්. හරි. අපි මුලින්ම Photoshop open කරගමු. ඔයාලගේ මැෂින් එකේ ඔයාලා ගාව තියෙන version එක open කරගන්න. මම ළඟ තියෙන්නේ 2021 මම Photoshop 2021 version මෙන්න මේ විදිහට open කරගන්නවා. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට machine එකේ අපි version එක on කළාට පස්සේ ඔයාලට welcome screen එකක් පෙන්නනවා. ඒ වගේම මේක චුට්ටක් load වෙලා ඔයාලට මෙන්න මේ වගේ window එකක් තමයි home page එක හැටියට දකින්න හම්බ වෙන්නේ. මේ window එකේ ගියාම ඔයාට ප්‍රධාන වශයෙන් ඔයා කලින් මොනවා හරි ඩිසයින් කරලා තියෙනවා නම් ඒ වගේ ෆයිල්ස් ඕපන් කරගන්න අවස්ථාවක් දීලා තියෙනවා. ඒ වගේම අලුත් ෆයිල් ඔයාට ක්‍රියේට් කරනවා නම් ක්‍රියේට් නිව් කියන බටන් එක ප්‍රෙස් කරාම ඔයාට මේ වෙල්කම් ස්ක්‍රීන් එක හම්බ වෙනවා. මේකේ ඔයාට උඩම තියෙනවා ඔප්ෂන් කීපයක්. මෙතනදී අපිට පුළුවන් ඔයාට අවශ්‍ය විදිහට මේක සේව් කරගන්න. නැත්නම් ඔයාට අවශ්‍ය රීසෙට් සෙටින් හදාගන්න. ඒක එතකොට එතනදී අපිට කස්ටමයිස් කරන්න නැතුව දීලා තියෙන ලේඅවුට් එකක් යූස් කරන්න පුළුවන්. නමුත් මම ඒක වැඩි රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද අපිට අවශ්‍ය විදිහට ඩිසයින් එක කරන්න නම් අපිට අවශ්‍ය විදිහට අපි කස්ටමයිස් කරලා හදාගන්න ඕනේ. ඉතින් මුලින්ම බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. මෙතනදී ඔයාට දකුණු පැත්තට ගියාම ඔයාට ඔයා හදන ඩිසයින් එකේ ඉමේජ් එකේ width එක height එක වෙනස් කරන්න අවශ්‍ය ඔප්ෂන් දීලා තියෙනවා. ඒ වගේම ඒකක මොන ආකාරයෙන්ද හදාගන්න කියන එක දීලා තියෙනවා. ඉතින් මෙතනින් ඔයාට මේ settings වෙනස් කිරීම කරන්න පුළුවන්. අපි මුලින්ම මෙතන width එක දෙමු 6ක්. ඒ වගේම height එක මම 4ක් දෙනවා inches. ඊට පස්සේ ඔයාට orientation කියන තැනින් ඔයාට අවශ්‍ය කොයි ආකාරයේද කියන සයිඩ් එක තෝරගන්න පුළුවන්. portrait හරි landscape හරි. ඒ දේ වෙනස් කරාට පස්සේ ඔයාට resolution එක තියන්න පුළුවන්. මම resolution එක 300ක් තියාගන්නවා pixel වලින්. ඊට පස්සේ ඔයාට color mode එක තෝරගන්න පුළුවන්. මම මෙතනදී color mode වලින් CMYK කියන color mode එක දැනට තෝරගන්නවා. ඊට පස්සේ ඔයාට පුළුවන් කොයි වගේ content එකක්ද ඕනේ කියන එක තෝරන්න. මම එතන transparent කියන එක තෝරලා create කියන බටන් එක press කරනවා. ඊට පස්සේ අපිට මේ create button එක press කළාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ layer එකක් තමයි ඉස්සෙල්ලාම දැర్శණය වෙන්නේ. හරි. ඔයාට දැන් layer එකක් තියෙනවා ඔයාව විවෘත කරගත්ත. අපි මේ layer එක ගත්තට පස්සේ ඊළඟට ඔයාට දැනගන්න ඕන ප්‍රධාන දේ තමයි මෙතන වම් පැත්තෙන් ඔයාට පේනවා tool box එකක්. ඒතර මෙතන තියෙන tools පාවිච්චි කරලා තමයි අපි Photoshop වල වැඩ කරන්න ඕනේ. ඒතර ඔයා මේවා ගැන වෙනම ඉගෙන ගැනීමක් කරන්න ඕනේ. එතකොට දකුණු පැත්තේ ඔයාට මේ තියෙන්නේ layer palettes ටික. මෙතන දැනට ඔයාට එක layer palette එකක් දෙයක් තමයි දැర్శණය වෙන්නේ. ඔයාට layer palettes වෙනේම ගන්න ඕන නම් window වල අපිට layers palette තියෙන ඕන එකක් තෝරගන්න පුළුවන්. එතන අපිට window වලට ගියාට පස්සේ ඔයාට layer palette කීපයක්ම නම් පෙන්නනවා. ඔයාට අවශ්‍ය එකක් ක්ලික් කරලා ඇඩ් කරගන්න හැකියාව තියෙනවා. අපි ඉස්සරහට බලමු කොහොමද මේක කරන්නේ කියලා. මම දැනට layer කියන palette එක විතරක් මෙතනට ඇඩ් කර ගැනීමක් කළා. එතකොට ඔයාට මෙන්න මේ වගේ workspace එක තමයි වැඩ කරන්න තියෙන්නේ. මෙතනදී අපි ඉස්සෙල්ලාම පාඩම් වලදී ඉගෙන ගන්න හදන්නේ tool box එකේ තියෙන tools කොහොමද Photoshop තුලදී හසුරවන්නේ කියන එක. දැන් ඔයා ගාව layer එකක් තියෙනවා. අපි ඉස්සෙල්ලා tool box එකේ move tool එක ගැන කතා කරමු. ඉතින් ඒක සඳහා මම ඉස්සෙල්ලාම මේ වැඩ හැම එකටම ලේසි වෙන්න ඔයාගේ පරිගණකයේ ගබඩා කරලා තියෙන තැනින් ඔයාට අවශ්‍ය මොකක් හෝ picture එකක් අපි අරගන්නවා. ඔයාට පුළුවන් ෆයිල් වල open කියන තැනට ගිහිල්ලා මෙන්න මේ dialog box එකම අරගෙන open කරලා ඔයාගේ පරිගණකයේ ගබඩා කරලා තියෙන picture කියන folder එක ඇතුළට ගිහිල්ලා ඔයාට කැමති picture එකක් select කරලා ඒක open කරගන්න පුළුවන්. මම මෙතනදී මෙන්න මේ picture එක තෝරගන්නවා. තෝරලා මම open button එක press කරනවා. දැන් අපිට picture එක ඇවිල්ලා තියෙනවා. අපි හදාගත්ත layer එක පේන්න නිසා පොඩ්ඩක් picture එක side කරන්නම්. මේ තියෙන layer එක අපි බලමු move tool එක ඉස්සෙල්ලාම use කරලා කොහොමද වෙන්නේ කියලා. move tool එක click කරලා
මේ තියෙන පිච් එක මෙන්න මේ විදිහට ඩ්‍රැග් කරලා අපේ ලේයර් එක තුලට ඇඩ් කරගන්නවා. දැක්ක නේද? දැන් ඔන්න ලේයර් එක තුලට ඔයා අර මූව් කරපු පිච් එක ඇවිල්ලා තියෙනවා. මේ මූව් ටූල් එකේ විශේෂත්වය තමයි අපිට ඕන තැනකට මේක අරන් යන්න පුළුවන්. ඒ වගේම මෙතන උඩ තියෙනවා show transform control box කියලා. මේක ටික් කළාට පස්සේ ඔයාට අර වටේට චූටි කොටු කොටු පෙන්වනවා. ඒකෙන් අපිට පුළුවන් ඔයාගේ ඉමේජ් එක ඔයාට අවශ්‍ය ආකාර රීසයිස් කරගන්න. මේක මේ අලුත් version එකේදී තමා ගොඩක් වෙලාවට මේ රීසයිස් කරද්දී ඔටෝමැටිකල් රීසයිස් වෙන්නේ. දැන් ඔයා පරණ version එකක් නම් පාවිච්චි කරන්නේ Photoshop 7 ඒ වගේ version එකක් නම් ඔයාට හැම පැත්තම සමාන වෙන්න රීසයිස් කරන්න shift එකත් එක්ක මේ රීසයිස් කිරීම කරන්න වෙනවා. අලුත් version වලදී එහෙම අවශ්‍යතාවයක් නැහැ. ඒක ඔයාට අවශ්‍ය ආකාර රීසයිස් කරපුවාම සමාන විදියටම සයිස් වෙනවා. අපි ඊළඟට බලමු දෙවෙනි tool එක හැටියට මේ rectangle merge tool එකෙන් කොහොමද වැඩ කරන්නේ කියලා. මම මෙතනදී මේක select කරලා අපිට පුළුවන් මෙන්න මේ විදිහට කොටුවක ආකාරයට සිලෙක්ෂන් එකක් දාන්න. ඔයාට අවශ්‍ය ඉමේජ් එකේ ඔයාට අවශ්‍ය ප්‍රදේශයක් කොටුවක ආකාරයට මෙන්න මේ විදිහට සිලෙක්ට් කරනවා. මෙතනදී අපගන් සිලෙක්ෂන් එක. ඊට පස්සේ මේක නිකම්ම අදින්න බෑ. අපි move tool එකට නැවත යන්න ඕනේ. move tool එකට ගිහිල්ලා අපිට පුළුවන් මේක ඔයාගේ layer එක තුලට add කරගන්න. දැන් සිලෙක්ෂන් එක කළා. දැන් move tool එකෙන් ගියා. ඔයාට පුළුවන් ඉස්සෙල්ලා වගේම move tool එක පාවිච්චි කරලා ඔයාට අවශ්‍ය layer එකේ අවශ්‍ය ඕනම ස්ථානයකට මේක ගිහින් තියන්න. ඒ වගේම ඉස්සෙල්ලා වගේම resize කරන්න පුළුවන්. මේකට මම තව shortcut එකක් දෙන්නම්. show transform control box එක click කරනවා වෙනුවට ඔයාට පුළුවන් control T කියන බටන් එක press කළත් මේ option එක ක්‍රියාත්මක කරන්න. මම දැන් මේ විදිහට move කරගත්තා. මම ඊළඟ option එකටත් යනවා tool box එකේ. ඒකේ තියෙන්නේ ellipse merge tool එක. මේකෙදි අපිට පුළුවන් ඔයාගේ ඉමේජ් එකේ යම් ප්‍රදේශයක් රවුමක ආකාරයට නැත්තම් ඕවල් ආකාරයට සිලෙක්ෂන් එකක් ක්‍රියේට් කරන්න. ඊට පස්සේ ඔයාට ඉස්සෙල්ලා වගේම සිලෙක්ෂන් කරලා මේ විදිහට move tool එක භාවිතයෙන් ඒ සිලෙක්ට් කරපු කොටස විතරක් ඔයාගේ layer එක තුලට ඇඩ් කරගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ අපිට තවත් option එකක් එතනදී හම්බ වෙනවා single row merge tool. මේක අපිට ඔයාගේ ඉමේජ් එකේ යම් ප්‍රදේශයක් තනි ඉරක් ආකාරයට නැත්තම් සිරස් රේඛාවක් විදියට අපිට දර්ශනය කරගන්න පුළුවන්. මෙතනදී සිරස් රේඛාවේ සිලෙක්ෂන් එක අරගෙන ඔයා ඉස්සෙල්ලා වගේ move tool එකට ගිහිල්ලා හරියට මේ line එක අරගෙන ගෙනල්ලා මෙන්න මේ විදියට අපි layer එක තුලට add කරගන්න ඕනේ. මෙන්න මේ විදියට අපි layer එක තුලට add කරගන්නවා. හැබැයි අපිට එකපාරට පේන්නේ අපි ඉස්සෙල්ලා වගේම control T press කරලා මේක පොඩක් size කරගමු. අපිට පැහැදිලිව එතකොට මේක line එකක් ආකාරයට select වෙච්ච area එකක් තමයි අපිට පෙන්වීමක් කරන්නේ. දැක්ක නේද? අපි එතකොට මේක සිලෙක්ට් කරපු ඒරියා එක ලයින් එකක් විදියට තමයි සිලෙක්ෂන් එක වෙන්නේ. ඊළඟට අපිට මේක සිංගල් අනික් අතරත් අපිට පුළුවන් මේ විදිහට සිලෙක්ෂන් එක හදාගන්න. ඒකත් පෙර විදියටමයි අවශ්‍ය ප්‍රදේශයක් ක්ලික් කළා. ඊට පස්සේ move tool එක use කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට ඒකත් පාවිච්චි කරන්න. ඊට පස්සේ ඔයාලට control T press කරලා මේක size කරගන්න පුළුවන්. size කරලා enter කළාම ඔයාලට මේක පැහැදිලිව දැర్శණය වෙනවා. ඔයාලට අවශ්‍ය විදියට move කරගැනීමේ හැකියාව තියෙනවා මෙතනදී. හරි. මම පොඩ්ඩක් මේ ඉමේජ් එක මෙතනින් චුට්ටක් අයින් කරගන්නම්. අපිට දැන් මේ ඉමේජ් එක මෙතනින් වැඩක් නැහැ. ඊට පස්සේ මම පොඩ්ඩක් ඔයාලට layer palette එක ගැන කතා කරන්න යන්නේ. අපි දැන් layer palette එක මෙතන දැర్శණය වෙනවා. අපිට ඉස්සෙල්ලා තිබ්බ එක layer එකයි. දැන් අපිට layers තියෙනවා කීපයක්. ඒ කියන්නේ ඔයා මෙතනට move කරපු හැම object එකකටම Photoshop විසින්ම layer එකක් ඩිසයින් කරගෙන තියෙනවා. එහෙම නැත්නම් ක්‍රියේට් කරගෙන තියෙනවා. ඉතින් අපිට වැඩ කරන්න ලේසි මෙහෙම විදිහට අපි layers කීපයක වැඩ කරනකොට බලමු කොහොමද මේ layers වැඩ කරන්නේ කියලා. ඔයා මෙතන ක්ලික් කරන හැම එකකටම layer palette එකේදී ඒක highlight වෙලා පෙන්නනවා. ඒ වගේම ඔයා මේ layer palette එකේ වම් පැත්තේ තියෙන චූටි eyeball mark එක ක්ලික් කළොත් ඔයාට මේ layer එක දැర్శණය වීම වළක්වන්නත් පුළුවන්. ඒ වගේම ඔයාට දැන් මම මේ bell icon එක පොඩ්ඩක් මෙතනින් තිබ්බා. දැන් මේ layers දෙක මට ඕනේ මේක උඩට ගන්න. එහෙනම් කරන්න ඕන ඔයාට අදාළ layer එක ක්ලික් කරලා අපිට පුළුවන් මෙන්න මේ විදිහට උඩට drag කරගෙන යන්න. drag කරගෙන ගිහිල්ලා ඔයාට පුළුවන් උඩටම ගෙනල්ලා අතහැරපුවාම අදාළ තැනින් ඉස්සරහට ගෙන්න. ඒතර මේ layer palette එක අපිට ගොඩක් ප්‍රයෝජනවත්. අපි ඉස්සරහට තවදුරටත් මේ layer palette එකේ කරන්න පුළුවන් දේවල් ගැන කතා කරනවා. දැනට මේ දේවල් ඔයාලා පොඩ්ඩක් අවබෝධයෙන් මතක තියාගන්න. හරි. අපි දැන් මේ වෙනකොට tools පහක් කතා කරලා ඉවරයි. move tool එක සහ තව selection tools හතරක් සම්බන්ධයෙන්. අපි ඊළඟට කතා කරන්න යන්නේ තවත් tools තුනක් සම්බන්ධයෙන්. මේකට මට මේ layer palette එක මේ layer එක අවශ්‍ය නැහැ. මම layer එක ඉවත් කරලා අලුතෙන් layer එකක් create කරගන්නවා. මම ඒකේ පොඩ්ඩක් size එක වෙනස් කරනවා. width එක 14ක් හැටියටත් height එක 10ක් හැටියට. දාලා මම layer එක create කරගන්නවා. ඔයාලට ඉස්සෙල්ලා වගේම දැන් layer එකක් තියෙනවා. ඊට පස්සේ මට මේකට අවශ්‍යයි pictures කීපයක්. මම අර වගේම ෆයිල් වල ඕපන් කියන තැනට ගිහිල්ලා අපි අපේ pictures තියෙන තැනින් pictures කීපයක් මෙතනට add කරගමු. ඔයාලට මෙතනදී එකින් එක pictures add කරගන්න නම් එකින් එක ක්ලික් කරලා ඕපන් කරන්න පුළුවන්. එහෙම නැත්නම් එකපාරම අවශ්‍ය නම් ඔයාලට පුළුවන් control එකත් එක්ක මේ අදාළ pictures set ක්ලික් කරලා
ඔයාලට ඕපන් කරන බටන් එක ප්‍රෙස් කරාට පස්සේ සියලුම පික්චර්ස් ඔයාගේ Photoshop තුළට ලෝඩ් වෙනවා. අපි දැන් මේ තියෙන්නේ මේ විදිහට මම ලෝඩ් කරගත්ත පික්චර්ස්. මම ඒකකින් එක චුට්ටක් සයිඩ් කරන්නම්. එතකොට අපිට පැහැදිලිව ලේයර් එකක් දර්ශනීය කරගන්න පුළුවන්. මේ තියෙන්නේ අපේ ලේයර් එක සහ පික්චර්ස් මම ඕපන් කරගත්ත පික්චර්ස් 3. අපිට මේ තියෙන පික්චර්ස් ටික පාවිච්චි කරලා අපි ඊළඟ ටූල්ස් සෙට් එක කතා කරන්න යන්නේ ටූල්ස් 3ක් ගැන. හරි මම මෙන්න මේ විදිහට පික්චර්ස් ටික පොඩ්ඩක් සයිඩ් එකෙන් තියාගන්නවා. තියාගෙන මම යනවා ඉස්සෙල්ලාම මෙන්න මේ ලැසෝ ටූල් කියන ටූල් එක අරගන්නේ. මේක ක්ලික් කරලා හිටන් මම අපිට අවශ්‍ය ඉමේජ් එක වටේ මෙන්න මේ විදිහට ඇදගෙන යෑමක් කරන්නේ. මේකෙදි ඔයා නිකම්ම ඔයාගේ මවුස් එකෙන් ඇදගෙන යන්න ඕනේ. එතකොට අපිට මෙන්න මේ විදිහට මෙයා සිලෙක්ෂන් එකක් විදිහට පෙන්වීමක් කරනවා. මෙන්න මේ විදිහට අපිට පුළුවන් ඔයාට අවශ්‍ය පික්චර් එක වටේට ඇදගෙන යන්න. ඇදගෙන ගිහිල්ලා ආරම්භක ස්ථානෙට, ඒ කියන්නේ ඔයා ලැසෝ ටූල් එක මුලින්ම පටන් ගත්ත තැනටම ගියාට පස්සේ ඔයාට සිලෙක්ෂන් එක ක්ලෝස් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ඉස්සෙල්ලා වගේම මූව් ටූල් එකට යන්න පුළුවන්. මූව් ටූල් එකට ගිහිල්ලා ඔයාගේ අදාළ සිලෙක්ෂන් ඉමේජ් එක ඔයාගේ ලේයර් එක තුලට ඇඩ් කරගෙන රීසයිස් කරගන්න පුළුවන්. ඊළඟට මම කතා කරන්න යන්නේ ඊළඟ ටූල් එක. ඒක අපිට පොලිගන් ලැසෝ ටූල් එක හැටියට තමයි නම් වෙන්නේ. අපි මෙතනදී පොලිගන් ලැසෝ ටූල් එක ගැන කතා කරන්න කලින් මම මේ ඉමේජ් එක පොඩ්ඩක් අයින් කරන්න නැවතත් මුල් තත්ත්වයට. මට මෙතන crop කියන එකට ගියාට පස්සේ මේක නැවත රීසෙට් කරගන්න පුළුවන්. මම ආපහු පොලිගන් ලැසෝ ටූල් එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට පොලිගන් ලැසෝ ටූල් එකෙන් වැඩ පටන් ගන්නවා. මුලින්ම එක ස්ථානයක් සිලෙක්ට් කරලා අපිට මේක හරියට රේඛාවක් අඳිනවා වගේ අවශ්‍ය ස්ථානවලදී ක්ලික් කරගෙන අපිට පුළුවන් මේක සිලෙක්ෂන් එක හදන්න. මේක අපි ලැසෝ ටූල් එකට වඩා ගොඩක් ලේසි. මොකද අපිට තනි රේඛාවන් මේකෙන් ක්ලික් කරලා ඇඳ ගන්න හැකියාව තියෙනවා. සිලෙක්ෂන් එක ගොඩක් පහසුවෙන් කරගන්න පුළුවන්. ආරම්භක ස්ථානයට ඉස්සෙල්ලා වගේම ගිහිල්ලා ක්ලික් කළාට පස්සේ අපිට සිලෙක්ෂන් එක පෙන්නනවා. ඊට පස්සේ මූව් ටූල් එකට යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට අවශ්‍ය විදිහට අරගෙන රීසයිස් කරගන්න තියෙනවා. ඊළඟට අපිට තුන්වෙනි ටූල් එක තියෙනවා මැග්නටික් ලැසෝ ටූල් එක. මේක පොඩ්ඩක් විශේෂයි. මේකෙදි වෙන්නේ ඔයා ගන්න ඉමේජ් එකේ මම මෙතනදී මේ අපි අරගත්ත කලින් ඉමේජ් එක නෙමෙයි. අපි දැන් තුන්වෙනි ඉමේජ් එක ගමු. අනික ඉමේජ් එක මම ඉවත් කළා. ඊට පස්සේ මෙන්න මේ මැග්නටික් ලැසෝ ටූල් එකේ පටන් ගන්න සිලෙක්ෂන් එක ක්ලික් කරලා මෙන්න මේ විදිහට ඔයාට පොයින්ට් ඇඩ් කරගෙන යන්න පුළුවන්. මේ පොයින්ට් ඇඩ් කරනකොට මේ මැග්නටික් ලැසෝ ටූල් එකේ විශේෂත්වය තමයි කලර්ස් දෙකක් වෙන් වෙන තැන එයා සිලෙක්ෂන් එකක් හැටියට ගන්නවා. එතකොට අපිට ගොඩාක් කිට්ටුවෙන්ම මෙතන කලර් සෙපරේෂන් එකක් භාවිතා කරගෙනම අපේ සිලෙක්ෂන් එක කරන්න පුළුවන්. ඔයා මේ විදිහට සිලෙක්ෂන් එකක් කරනකොට ඔයාට පැහැදිලි කලර්ස් දෙකක් වෙන් වෙන තැන් තියෙනවා නම් එයා ඒක සිලෙක්ෂන් එක කරගන්නවා. ඒ වගේම ඔයාට මෙතනදී පොයින්ට් ඇඩ් කරන නිසා යම් විදියකින් වැරදුනොත් මොකක් හරි පොයින්ට් එකක් වැරදුනොත් ඔයාට කීබෝඩ් එකේ බෑක් ස්පේස් කී එක ප්‍රෙස් කරලා ඒ වැරදිච්ච පොයින්ට් එක ආපහු රීඩූ කරන්න පුළුවන්. එහෙම නැත්නම් අන්ඩූ කරන්න පුළුවන්. අපි එතකොට අවශ්‍ය ස්ථානවලදී ඔයා පොයින්ට් එක ක්ලික් කරගෙන ඔයාට මේක සිලෙක්ෂන් එක ඔයාගේ ඉමේජ් එක වටේ අරගෙන යන්න පුළුවන්. මේකෙදිත් අපි ඉස්සෙල්ලා වගේම ඉමේජ් එක පටන් ගත්තට දැනට ඇවිල්ලා ඒක උඩ ක්ලික් කරාට පස්සේ අපිට සම්පූර්ණ සිලෙක්ෂන් එක පෙන්නනවා. ඊළඟට ඉස්සෙල්ලා වගේම අපි මූව් ටූල් එක යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට අවශ්‍ය ආකාරයට මේක රීසයිස් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට අපිට මෙන්න මේ ටූල්ස් පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. එතකොට අපි අද ටූල්ස් කීපයක් මුලින්ම කතා කරලා ඉවර කළා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට මම Photoshop series එක අරන් එන්න බලාපොරොත්තු වෙන්නේ ගොඩක් සරලව මුල ඉඳලා. ඉතින් ඒක නිසා මම තීරණය කළේ මෙන්න මේ විදිහට නොදන්නම අයටත් Photoshop ඉගෙන ගන්න පුළුවන් වෙන විදිහට අපි මේ විදිහට මූලික තැන ඉඳලම පැහැදිලි සරලව ඔයාලට තේරෙන විදිහට පැහැදිලිව කියා දෙන්න තමයි මම මේ වීඩියෝ සීරීස් එක අරගෙන ආවේ. ඉතින් ඔයාලට මේ Photoshop series එකේ මේ අද කරපු වීඩියෝ එකේ මොනවා හරි ගැටලුවක් නොතේරෙන තැනක් තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකකින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාට හිතෙනවා නම් මේ වීඩියෝ සීරීස් එක හොඳයි, මේ වීඩියෝ සීරීස් එකේ යම් වෙනස්කම් මෙන්න මේ විදිහට වෙන්න ඕන මොනවා හරි ඔයාගේ අදහස් තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාට මේ වීඩියෝ එක වැදගත් නම් ඔයාගේ දන්න යාළුවන්ටත් ෂෙයා කරන්න. ඒ වගේම ඔයා Prince with MANJU YouTube channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා තියාගන්න. අපේ channel එකේ මේ වෙනකොටත් content ගොඩක් මම design කරලා පබ්ලිෂ් කරලා තියෙනවා. ඔයාට ඒවත් බලන්න පුළුවන්. ඒ වගේම ඔයා මේ channel එක subscribe කරලා bell icon එක press කළොත් මම අලුතෙන් වීඩියෝ එකක් ඇඩ් කරපු ගමන්ම ඔයාට මේ වීඩියෝ එක ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි තවත් මේ වගේම අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ඒ ඔයාලට සුබ දවසක්.